ඔයාව අදත් සාදරයෙන් පිළිගන්නවා Mr.Shewoon Chef YouTube channel එකට. ඉතින් රැඳෙන්න කියලා ආරාධනා කරනවා මේ වීඩියෝවේ අවසන් තත්පර කිහිපෙදී. ඉතින් subscribe කරලා එකතු වෙන අපේ YouTube channel එක. යමු වීඩියෝ එක. ඔන්න යාළුවනේ ඉතින් අපි මේ පොල් ගෙඩි ටික ගන්න තමයි හදන්නේ. අපි පොඩ්ඩක් ගාමුනේ. යා වැඩේට යා. guys අපි ගින්දර දාන්න හදන්නේ ලිපට ගින්දර දාන්න හදන්නේ බලමු. guys දැන් වැඩේ ඉවර වෙගෙන එන්නේ. ඉතින් හදලා ඉවරයි. ඔන්න දැන් කන්න හදන්නේ. කම්